हाय मम जनी टीक दवस वाला मतक मम निहार नेचुरल सीरीज के ब्रश क्वालिटी इंट्रोड्यूस कर लुंडा मिनिमे ब्रश अतर गुडक हाई स्टूडेंट्स लाट इवागे तमाइ प्रो लेवल आर्टिस्ट लाट सीरियस विधि अटे चित्रीकर गारिनी स्टूडेंट्स लाट तमाइ मेक रिकमेंड करन्न पुलुवा इदिन मे वीडियो एकेन ओयालाट देनगन्न पुलुवान कोहोमद निहार स्टेशनर्स वली एहेम नत्तम निहार प्रीमियम मे नेचुरल ब्रश एक वेड करन्न कियला मेक रेड सेबल ब्रश एकक इवागेम तमाइ मिक्स ब्रश ओयालाट गोडक वेड करन्न पुलुवान पर्ण काले ब्रश एकक वेड करन वगे හොඳ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ස්ටුඩන්ට් කෙනෙක්ට වෝටර් කලර්ස් වැඩ කරනකොට ගන්න ඕන උපරිම එක්ස්පීරියන්ස් එක මේ බ්‍රෂ් එකේ තියෙනවා. ඒකට මට ගැරන්ටි එකක් උනත් දෙන්න පුළුවන්. මොකද මේක මම උනත් නැවත නැවත මිලදී ගන්න පෙළඹෙන జాතියේ බ්‍රෂ් එකක්. ඉතින් මේක නෙහරලගේ ප්‍රීමියම් සීරීස් එක යටතේ තියෙන නැචරල් බ්‍රෂ් එකක්. මේකේ බ්‍රිසල් එක මික්ස් එකක් වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේකේ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එක බලන්න ඕන නම් මම උඩින් කාඩ් එකක් දාලා තියන්නම්. අන්නේ කාඩ් එකට ගිහිල්ලා බලන්න. එහෙම නැත්නම් एंड स्क्रीन मन दिया एंड स्क्रीन बला अभी ब्रश बला कल मन चूट पन वीडियो दिखने अपे पे क्लास पटांगे अलाट पुलवांग अपे पे क्लास जॉइन पे सिग्न गे पे क्लास ओयाट पुलवांग ऑयल पेंटिंग वाटर कलर पेंटिंग इवागेम एक्रिलिक पेंटिंग समहर ड्राई मीडियम्स कलर्स पावित ड्राई मीडियम्स विशेष सॉफ्ट पेस्टल्स वगे मीडियम इगन गण इध मे मीडियम सेगन गेम मे मीडियम से दिखट वेडगर अब क्लास जॉइन इवागेम मुल चित्रीगन गमती आईट बेसीक ड्रॉइंग क्लास ये क्लास आट बेसीक ड्रॉइंग सिगन गुलवा इतना मुल चित्रांदीन विद्य फाउंडेशनल ड्रॉइंग्स मे दिगन गुलवा किसीम गुआ इवागेम तमाइ पोर्ट्रेट्स अंदीन गिना दिन पोर्ट्रेट्स अंदीन इवागेम तमाइ कोटुगहन्ने पोर्ट्रेट्स अंदिन ह्यूमन हेड स्ट्रक्चर्स इवागेमतमाय हेड फॉर्म्स एनाटॉमिकली मे वेडडिकी अपे पोर्ट्रेट ड्रॉइंग क्लास जॉइन पुलुवा इवागेमतमाय पिट्राट कौर हरि कनेक्ट इन्नवनां हरियर वेलावट इन्न बेरि कनेक्ट इन्नवनां ओयालाट इंडिविजुअल क्लासेस अरेंज करगन्न पुलुवां इदिन मे हेम देयकटम मम पल्लेहेन दाला तियेन कॉन्टैक्ट डीटेल्स वलट कथा करला ओयालागे उवमनाव पहली इवागेम अनिवार्यम ओयाला क्लास जॉइन होना ओयाला चित्र निर्माण मट दिनोना सूदाम करगे नम मट को वाट्सअप हरा अभी मेघन कथा करगम हर एना दंग पीकमेमो अभी ब्रश मोन वगे दिल बला अभी वेडकर पोडक मेतें सौंड पोडक पितर गेटल कारी तत्ट अवीलवा एक सोर्वेनो मगद रिकॉर्ड कर मैके मगे अभी मारवेला तीयनवा इधे रिकॉर्डिंग विनाशला एरा एक मिनट में आमु बैठ कर आना अद मैं टेस्टिंग ने कटा मामा कैमसन मोन्ट्रल के ना पेपर का तमाय यूज़ कराने मैं पेपर का माम मीडा कालिंग वादा आवा को याला टा गिनाला पेनाला थी ना चैनल ले क्या तुले मामू उड़ीं कार्ड गंदा आला थी अन्ना एक कार्ड गड़े की हिला बाला ना मैं पेपर का मोना वागे देखी अला मैं पेपर के रिव्यू के तमाय इतना थी इन्ने तो उड़ा मैं पेपर के मामा मीना मैं कैमसन पॉडी बुक के गाथ मिनी आर्ट बुक वाला पेनल दीनावा मेक मेके वीडियो कहती एक बला इवागे मत अद पेट विधि मैं यूज करे मैंने मे कैमल आर्टिस्ट वोट कलर केक सैट एन शेड्स इकड़ मम लिंक दालती वोट कलर्स कमी क्या बला वोट कपे विधि बाने तन तन गिनी रिट्रैक्टबल वोट कलर वोट बकटे इधे मे दीवाल काफी बलम कोहमद निहार नेचुरल ब्रशेस वेडगराने की अला निहार ब्रशेस देखा केवल वेलट पे मेके रिव्यू का मंद आलते बुना मेके इंट्रोड्यूस कर वीडियो मंगवाट कार्ड एक अदाला मेके संपूर्ण इंट्रोडक्शन वाला बल्ड पुलवा मेक सैज मुन तीयन मे मुन हदल तीयन अने ये वाला थिंक अमतको रेख बला थिंक अद दबसे मेके प्रोटेक्टिव ट्यूब्स ने मगे मुकद मेवा नति विन देवा इवन अभी वेडगर बलम मेक मुन वगे फील मे ब्रश वाल तीयन की मुलिम अभी पुंचगे पटांगम टू स्लैश
සීරෝ එකෙන් බ්‍රෂ් එකේ මම බිසල් එක තෙමුවා තෙමුවාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ විදියට ওই পেইන්ට්ස් අදමු මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මොන වගේ ක්වොලිටි එකක්ද තියෙන්නේ කියලා එක්තරා පළතුරක නමක් තියෙන බ්‍රෂස් වර්ගයක් තිබුණා. ඒක අපි හැමෝම දන්නවා. එතකොට පාසල්වල උගන්වන ටීචර්ස්ලා එහෙම මේ දේවල් ගන්න කියලා ඉස්සර ස්ටුඩන්ට්ස්ලාට ගොඩක් කියනවා. ඒක ගත්තොත් හොඳයි. ඒක තමයි හොඳම බ්‍රෂ් එක වගේ ඒ වගේ කතන්දර. ඉතින් ඒ වගේම මේකත් තියෙනවද කියලා අපි බලමු. මේකේ මික්ස් හෙයා එකක් තියෙන්නේ. බලමු ලයින් සඳලා මොන වගේද කියලා. ඉනි ලයින් එකක් අඳින්න පුළුවන් කියන්නේ මේ වගේ රෙඩ් සේබල් බ්‍රෂ් එකක එහෙම නැත්නම් මේ වගේ මික්ස් හෙයා තියෙන බ්‍රෂ් එකක මේක ගොඩක් හොඳ බ්‍රෂ් එකක් ස්ටුඩන්ට් කෙනෙක්ට උනත් මට රෙකමන්ඩ් කරන්න පුළුවන් විදිය බ්‍රෂ් එකක් මේක. අපි දැන් අර ලොකු බ්‍රෂ් එකක් මොන වගේද කියලා බලමු. මොකද මේකේ මේ හීනි ලයින් එකක් ඇඳ ගන්න පුළුවන් වුණාට නම්බර් 5 බ්‍රෂ් එක මොන වගේද දන්නේ නැහැ. තාම මේක තෙමලවත් නැහැ. මේ අර ආපු විදියටම තියෙනවා හයියයි. කෙන්දි ටික හදාගෙන බලමු. බ්‍රෂ් එක තෙමා ගත්තා. දැන් මේකේ ගම්මැර බික් එක දිය වෙන්න ඕන. කෙන්දි ටික එකතු කරලා බලමු. अंदर बल मुझे ना विन पाट की पलतुरे पिंसला वागे में वैड करना वा हरी सातो टोई वो दे पिंसल दें होया गंटी का कमार हुई ती इटा थोड़ा होता ही वागे डाल හොඳට වොෂ් කරන්න පුළුවන් අපි බලමු පොඩි ග්‍රේටඩ් වොෂ් එකක් මේකෙන් දාන්න පුළුවන්ද කියලා මේ බලන්න ෆ්ලැට් වොෂ් එකක් දැට වොෂ් කරන්න පුළුවන් මොකද අපි වෝටර් කලර් පින්සල් වලින් වෝටර් කලර්ස් හරියට මෙහෙට වැඩිය අතුල්ලන්න යන්නේ නැහැ වොෂ් කරන එකනේ කරන්නේ මේ වගේ බ්‍රෂ් එකක කෙන්දක් දෙකක් මිස් වෙන්න පුළුවන් ඕනම් වෙලාවක කෙන්දක් දෙකක් මම දැක්කා එක්කෙනෙක් කවුරු හරි මේකේ වීඩියෝ එකේ දාලා තියෙනවා එයා ගත්ත බ්‍රෂස් වල කෙඳි ගැලුණා කියලා මම ඇහුවා කෙඳි කීයක් වගේ ගැලුණාද කියලා
සාමාන්‍ය කෙන්දක් දෙකක් තුනක් වගේ ගැලවුණා කියලා කිව්වා. ඉතින් ඒක සාමාන්‍ය බ්‍රෂ් එකක කෙන්දක් දෙකක් කෙන්දි තුනක් හතරක් යන එක ඒක සාමාන්‍ය. කෙන්දි ටික ෆෙරූල් එකෙන් ගැලවිලා සම්පූර්ණයෙන් ආවොත් තමයි මෙතන ගැටලුව එන්නේ. බලන්න ලස්සනට වොෂ් කරන්න පුළුවන්. දැන් අපි තාම මේක අර හීනි ලයින්ස් කොහොමද අඳින්න පුළුවන් කියලා බලන්නේ නැතුව මේ වැඩේ කරගෙන යන්නේ. අපි හීනි ලයින්ස් ඇඳෙන විදිහත් බලමු. බලන්න ඉතාමත් හොඳට මේ නෙහාරා ප්‍රීමියම් නැචුරල් කියන බ්‍රෂස් වලින් ෂෝක් එකට ලයින් සඳින්න පුළුවන්. ස්ටූඩන්ට් කෙනෙක් නම් ඔයා ඉස්කෝල යන ළමයෙක් නම් උසස් පෙළට චිත්‍රාන්දින කෙනෙක් නම් සාමාන්‍ය පෙළට වෝට කලර් චිත්‍රාන්දින කෙනෙක් නම් ඔයාට ගොඩක් හොඳයි මේ බ්‍රෂ් එක. 10,000ක් රෙකමන්ඩ් කරන්න පුළුවන්. ආටිස්ට් කෙනෙක් විදියට අනිවාර්යෙන් මම මේක රෙකමන්ඩ් කරනවා. මමත් ඉදිරියට මේ පින්සල් මිලදී ගන්නවා. මොකද දැන් මේ මොහොතේ මේකට ස්පොන්සර් කරාට මට ජීවිත කාලෙටම නොමිලේ බ්‍රෂස් හම්බ වෙන්නේ නැහැ. ඉතින් මම මේවා මිලදී ගන්න ඕන. ඉතින් මෙතෙන්දී මම නැවත නැවත මේ බ්‍රෂ් එක මිලදී ගන්න පෙළඹේවි. මොකද බ්‍රෂ් එක හොඳයි, ගිවන ගන්නට ගොඩක් වටිනවා. අනිත් එක ලංකාවේ සන්නාමයක්. ලංකාවේ සන්නාමයක් එක්ක මේක තියෙන නිසා මම දන්නවා මේක කවුද හදන්නේ, එකින්ද වද ඔක්කොම දන්නවා. මේකේ ෆීඩ්බැක් එකක් මොන හරි දෙනවා නම් අපිට මේ ලංකාවේ සන්නාමයක් නිසා අපිට එයාලට කියන්න පුළුවන් මේක මෙහෙම ගැටලුවක් තියෙනවා මේ පින්සල් වල එහෙම කියලා. එයාලට ඒක දැනුවත් කරලා ඊළඟ පින්සල් සීරීස් එක හොඳට හදවන්න පුළුවන්. ඒ නිසා මම මේක ඉදිරියට මිලදී ගන්නවා. නැචුරල් බ්‍රෂ් සීරීස් එක ඇත්තටම ගොඩක් හොඳයි. ඉතින් දැන් ඒ ඔයාලා දැක්කේ අපේ නෙහාරා ප්‍රීමියම් බ්‍රෂ් සීරීස් එක ගැන නැචුරල් බ්‍රෂස්. මේ බ්‍රෂ් එක ගොඩක්ම අර සමාන බ්‍රෂ් එකක් ඉස්සර ඉස්කෝල වලින් අපිට රෙකමන්ඩ් කරන බ්‍රෂ් එකකට පොනිහයා කියගේ රෙකමන්ඩ් කරේ රෙඩ් සේබල් බ්‍රෂ් එකක්. අන්නේ බ්‍රෂ් එකට ගොඩක්ම සමානයි. ඒ නිසා බය නැතුව මේ බ්‍රෂ් එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් මේ බ්‍රෂ් එක. මේ බ්‍රෂ් එක ඔයාට ගෙදරටම ගෙන්න ගන්න කරන්න තියෙන නෙහාර ස්ටේෂනර්ස් වෙත කතා කරන්න. කතා කරලා ගෙදරට ගෙන්න ගන්න. එහෙම නැත්නම් වෙබ්සයිට් එකට යන්න. වෙබ්සයිට් එක ත්‍රූ ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තමයි කෑෂ් ඔන් ඩෙලිවරි විදියට ගෙන්න ගන්න පුළුවන්. එතකොට ඔයාට බඩු ටික ආවට පස්සේ ගෙවලා ගන්න පුළුවන්. ඉතින් අවසාන නිගමනයේ විදියට මේ බ්‍රෂ් එක ගොඩාක්ම හොඳයි ස්ටූඩන්ට්ස්ලාට බය නැතුව පාවිච්චි කරන්න. ඒ වගේම මේ බ්‍රෂ් එකේ කෙන්දක් දෙකක් මුලදි ගියා කියලා ගණන් ගන්න එපා. ඕනම බ්‍රෂ් එකක කෙඳි ගැලවිලා යනවා මුලදි කෙන්දක් දෙකක්. ඔක්කොම කෙඳි ටික ගැලවිලා ගියොත් එහෙම නැත්නම් කෙඳි වලින් තුනෙන් දෙකක් තුනෙන් එකක් විතර ගැලවිලා ගියොත් එතන නම් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් එහෙම නෙමෙයි, කෙන්දක් දෙකක් තුනක් ගියා කියලා වොරි වෙන්න එපා. බ්‍රෂ් එකේ කෙඳි යන්නේ නැහැ. එහෙම කෙඳි මිස් වෙන අවස්ථා ඕන තරම් තියෙනවා බ්‍රෂස් වල. ඒක සාමාන්‍ය දෙයක්. ඉතින් මේ බ්‍රෂ් එක ප්‍රෝ ලෙවල් ආටිස්ට්ලටත් ගොඩාක් හොඳයි. හොඳට වොෂ් කරන්න පුළුවන් මික්ස් බ්‍රිසල් එකක් තියෙන බ්‍රෂ් එකක්. ඉතින් ඔයා තාමත් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉක්මනටම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එක ඕල් දාලා තියාගන්න. එහෙම වුණොත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් අදට මේ වීඩියෝ එක ඉවරයි. අපි ඊළඟ දවසේ හම්බෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ආයුබෝවන්.